කාලෙකින් ඉන්නේ දවස් ගානකට පස්සේ මම දැන් 14කට 20කට විතර පස්සේ මම හිතන්නේ වැටෙන්නේ මේක කමක් නැහැ අපි ඉන්නවා අර පොඩ්ඩක් මේ වෙලාවක් නැහැ ඒකයි ඉතින් අපි දිගටම බැලුවේ මිස්ටර් පුත්තුගේ තියෙන කෑම මුළු මෙනු එකම පොට්ටක් ඒ කියන්නේ මෙනු එකෙන් භාගයක් ඉවර කරන්න කියලා බැලුවේ මොකද මේ අමුතු කෑම ටිකක් තියෙනවා සර් රසයි වගේ කියලා හිතනවා ඉතින් මේ මිස්ටර් KOTTUGrand එකේ තියෙන කෑම ටික try කරලා බලන්න බැලුවේ දැන් කලින්ම කරා දෙකක් ඒකේ වීඩියෝ එක වැටි ඊට පස්සේ දෙවෙනි එකෙත් වැටි එකක් වැටි එතකොට වීඩියෝ දෙකයි කෑම හතරයි ಜಾති හතරකින් වීඩියෝ දෙකයි ಜಾති හතරකින් කරලා තියෙන්නේ ඉතින් තුනයි ඔව් දැන් තුන්වෙනි එක 6යි කෑම ඉතින් මෙන්න කෑම ටික ගෙනල්ලා තිනවා ඔයාලා දකින්න නැති මොනවද තියෙන්නේ කියලා මේ වෙද්දි දන්නවා ඔයාලා thumbnail එකේ දානවා කමන්නේ ඉතින් අපි මේ ටික පොඩ්ඩක් එකකට මෙහෙම දීලා බලමු මොනවද තියෙන්නේ කියලා ඔයාගේ අපිට ගන්නවද අද දිනවා මේක වැටි ඉතින් කොහෙන් හරි වැටි මෙන්න අද දිනවා chicken pasta kottu extra cheese large හරිද ඒ කියන්නේ extra cheese කියන්නේ අපි cheese දාලා තමයි add කරගත්තේ cheese දාලා මම දැන් වැඩිපුර රුපියල් 200ක් යනවා cheese දාන්න හරිද ඕනෙම එකකට වැඩිපුර extra cheese දානවා නම් 200ක් අය කරනවා වගේ සීනක් තියෙනවා කොහමද chicken pasta kottu large එක දිනවා biryani seafood large එක දිනවා ඉතින් price 1400යි pasta kottu එක biryani seafood එක 2000යි දිග වැටේ අපි කියලා තමයි සුපුරුදු පරිදි ඔබගම හාගත් ගොඩගම මිස්ටර් KOTTUGrand එකල දෙන්න අලුතෙන් මේකින් එක පරණයි දැන් 3600ක් කියලා දෙනවා බිල් එක බයිලෝ වෙනයි බණ වෙනයි කියුව ඇති අපි ගමු කෑම වලට මොකද කියලා බලමු අපි කෑම ටික අරලා එහෙනම් සුපුරුදු පරිදි කෝක් ස්පොන්සර් කරන්නේ නැහැ හැබැයි කෝක් ඔයාලට පුළුවන් අපිට ස්පොන්සර් කරන්න නෑ එයාලට පුළුවන් අපිට ස්පොන්සර්ඩ් බයි කියලා ඔයාලට ඕන පුළුවන් සතියකට එකපාර කරගෙන අපි කෝක් එකක් දෙන්න කැතයි හැබැයි කමන්නේ නැහැ නිකන් ස්පොන්සර් එකක් දෙනවා ඒකට නම ගන්නවා තෝරන්න ආසෙ නැහැ කෝක් අපි හරි සුවඳින් බලමු කොහොමද හරි නේද මේක බිරියානි නේද මේක බිරියානි ඕක බිරියානි එහෙනම් මේක pasta kottu නේ ඔෂා මේක අර චීසි ගතිය තියෙන අම්බාන එක pasta තියෙනවා උඩ ඔයාලට ළඟට වීඩියෝස් දෙන්න ඕකත් මම පොඩ්ඩක් පෙන්නන්න ඔයාලට එන ළඟට වීඩියෝ එකකින් අපි මේ ටික අරගෙන එන්න වැඩ දාලා වැටෙන්න නැති වෙන්න මන්ට එන අපි ඉක්මනට ළඟට වීඩියෝ ටික දීලා සටගාලා අපි වීඩියෝ එකට ඒක නිකම් බිරියානියකුත් නෙමෙයි මාර සුවඳක් තියෙන කෑම දෙකේ මේක සීෆුඩ් බිරියානි එක සුවඳ නම් මරුවා අපි එන කැමරා ඉක්මනට වෙන්නලා වීඩියෝ එක ඉක්මනට එන්න Hai. අපි ආවා. ඔයාලා කැම ටික දකින්න ඇති. ඉතින් මෙන්න දිනන සසන කැම ටික. සුවඳේද හරිම සුවඳයි. හරිම බඩගිනි. චීස් කොත්තු එකේ චීස් ටික මේ පිළිවෙලි දී වෙලා යන සීන් එකක් තියෙන්නේ. උණුවට කෑවා නම් තමයි ඒක රස. දැන් මේ දැන් මේක අපි ගත්ත වෙලාවේ හොඳට තිබ්බා. දැන් එන්න චීස් අඩු වෙගෙන එනවා. අර ඒක ඉතින් ඇලෙනවා. ඒ කියන්නේ ඒක දී වෙලා ගතිය යනවා. අවුල නැහැ. රසට දී කියලා හිතමු. එහෙනම් අපි කමු ඉක්මනට සසකොමද බාන කෑම වල නම් අපි මේ දෙපැත්තට කරමු. සුපුරුදු පරිදි කෝක් එකෙන් ස්පොන්සර් කරන්නේ නැහැ. හැබැයි අපි කෝක් දාමු. කෝක් වලට පුළුවන් අපි ස්පොන්සර් කරන්න එහෙම ප්‍රශ්නයක් නැහැ. කෝක් can use sponsored by මට අටුන්නේ කමන්න පස්සේ දාගමු. හරි ඒක නිකන් දැන් පොඩ්ඩක් නිකන් රස බලන්න. රස පරීක්ෂාවට. ඉතින් මේ කැම ටික තියෙනවා වලට කැම ඊගානට දැන් මම පෙන්නේ ඉඳන් නැහැ. මෙතන ග්‍රේවි තියෙන යාලගේ චිලි පේස්ට් එක තියෙනවා සාමාන්‍ය විදියට. ඔයාලා දකින්න ඇති කලින් වීඩියෝස්. ඉතින් බඩ දින ඔක්කොම තියෙනවා. එහෙනම් අපි මුලින්ම සුපුරුදු පරිදි සාමාන්‍ය අපි මේන් කොත්තු එහෙනම් අපි මිස්ටර් කොත්තුලගේ pasta kottu එක රස බලන්නේ. පොඩ්ඩක් දෙන්න කිසිනා චීස් ගතිය තියෙනවා අම්මට සිරි ගගෙන ඉන්නේ ෂා අම්මේ එන්නේ නැහැ ඒ තරම් චීස් චිකන් දියනවා චීස් චිකන් කොත්තු එක චිකන් කෑල්ලකුත් ගමු
ඒක ආවනම් ලේසි. හරි කමන්න. ඔයත් බෙදාගන්න. අපි ටිකක් චීටි බීම විදුරක් බීලා වැඩි තියන්. සා. අද දාගත්තොත් අද කන්න පුළුවන්. අල්ට දිනා මගේ චූටි මිගානේ චූටි කොත්තු චුට්ට. හරි. අපි මෙහෙමයි හැම ජාතියෙම හැම විදිහටම ටෙස්ට් කරනවා බය වෙන්න එපා. හරි. ඔයාලා කන්න ඕනේ කොහොමද? දිනවා කේම කන්න ඕනේ ඔක්කොම සිස්ටම් ඇස්ස බරන්. මේක හරියන්නේ නැහැ. අතින් හරි ගන්නේ. ඔය චිකන් කෑල්ලක් දාගෙන වැඩේට අපි යමු. හරිද? මෙහිම හැන්දින් දාන්න ඕනේ කියලා එහෙම එකක් නෑ. මට නම් අදාළම නෑ. හරිද? හැන්දි කතා නෑ. ඉස්සුලේ. හරිද? ඔන්න මේක පෙත්. ඉතකර කරා මෙන්න බිගන් දෙක දිනවා. ඔන්න අපි දාගෙන දිනවා චුට්ටක්. අපි නම් මුලින්ම පාස්තා කොත්තු චිකන් එකේ ටෙස්ට් කරලා බලමු එන නිකම්ම. චීසි ගතිය නම් තියෙනවා. ඔයාලට සද්ද නම් ඇහෙන්නේ නැතුව ඇති. අපි ඉක්මනට මයික් එකක් ගමු. හරිද? ඉක්මනට අපි මයික් එකක් ගමු. මෙතනින් තියෙන මයික් එකේ සද්ද දෙන්නම් ඔයාලට. පොඩ්ඩක්. අපි කමු ඒක. අරු මේක පාස්තා වලට ආස කෙනෙක්ට සුපිරිය. පාස්තා වලට වැඩියෙන් ආස කරන කෙනෙක්ට චීස් දාලා කන්න කොත්තුත් එක්ක මරුවා. ඒක පට්ට. අමුදොරක් තියෙනවා. චිකන් තියෙනවා. සුපිරි. චීස් නම් ඉතින් ලෝභ නැතුව දාන්න. එක්ස්ට්‍රා 200ක් ඇඩ් කරලා දෙන චීස් මරුවා. එක්ස්ට්‍රා 200ක් ඇඩ් කරලා දෙනවා කියන්නේ මේක නෝමල් චීස් එකක් එන්නේ නැහැ. ඔව්. අපි ඒක ඇඩ් කරා. නෝමල් චීස් එක නෑ. ඔව් මේක චීස් එන්නේ නැහැ. නැත් එක්ස්ට්‍රා චීස් කියවම අපි තව දාලා කියලා. එනවා. කෝකයක් බීලා අපි next challenge එක නෙමෙයි sorry. ඊළඟ කෑම එකට. අපි challenge එකක් ගෙමුයි. අපි හිතන්නේ ඉන්නවා. වෙන්නේ. මෙනම් අපි යමු අපේ සෙකන්ඩ් කෑම එක හෙවත් මොනවද? සීෆුඩ් බිරියානි. නෑ බිරියානි සීෆුඩ්. අප්පටි මේක මේ මම කියන්නේ අතින් ගමු. ඔය බෙන්නේ. දැන් ඕක දැම්මොත් අල වෙනවා. ඔව් අල වෙනවා. ඒ අපිට හැඳි ටිකක් දෙන්න. ඇත්ත හැඳි නෑ. හැඳි ඕනි කියලා නෑ. ඔයාලට පේන්නේ නෑ. හරිද? දැන් හැඳි නෑ. හැන්දෙන් ගන්නෙ ඔන්න. නෑ ඕවා තමයි හැඳි කියන්නේ. ඒෂියන් හැඳි. අම්මට හුඩු හැඳි නෑ. හැන්දින් තමයි ගත්තේ මේ. අපි ගන්න හැන්දෙන්. කෙලෙම බෑක් වලින් බලනවානේ. අම්මෝ උනුයි සුපිරියට උනුයි. උනුය ගන්න දෙන්නේ. විතර දිනවා මෙහෙ. විතරේ පොඩ්ඩක් ඒ ගන්න. මේ සීෆුඩ් බිරියානි එක නම් සෙට් වගේ. මට හිතෙන්නේ කන්න කලින්ම මට ඉන්නේ සීෆුඩ් එක පිරෙන්න සීෆුඩ් තියෙනවා. මේ ඉස්ස බලන්න ලස්සන. දැල්ලෝ ඉන්නා ඉස්සෝ ඉන්නා. හරි අපි චුට්ටක් ගමු මොකද නැත්නම්. තව කන්න දේවල් තියෙනවා. කන්න දේවල් තියෙනවා. කන්න දේවල්. ඉතින් ඔන්න තියෙනවා සීෆුඩ් එක. මේ sorry බිරියානි සීෆුඩ් එක. හරිද අපි බලමු මේක. දැල්ලෝ ඉන්නා. ඉස්සෝ ඉන්නවා. ඉඳගෙන හොම්. ඉස්සෙක් මේ වරුවා මේකදී අපි ග්‍රේවි ටික ඔක්කොම දාලා ඉද්දි තවත් සුපිරි වෙයි.
ඒක සුපිරි. ඒක මාරු. එනේ මිස්ටර් කොත්තුලාගේ මිස්ටර් කොත්තුගේ කොත්තුම නෙමෙයි මේවත් තියෙනවා. කාලා බලන්න. ඒක මාරු. බිරියානි සී ෆුඩ් එකත් සුපිරි. ඒක පට්ට. අද දවසේ හොඳ එක මේක වෙයි වගේ. මේවත් තියෙනවා. හැබැයි මේවත් එක්ක ඔයාලට ඕන කොත්තුත් හැම එකටම තියෙනවා. ඔව් අනිවාර්යයෙන්. අපි එනවා. දැන් අපි එහෙනම් මේකේ ග්‍රේවි එක කාලා බලමු කොහොමද රස කියලා. පැස්ටා චීස් කොත්තු එක. අපි අර වෙනම ආදල්ල යන්නේ ගන්න. චිකන් එකක් නෙමෙයි. ඔයගේ මාර චිකන් තෝගයක් තියෙන ඇත්තටම. පැස්ටා කොත්තු එකේ මාර චිකන් තෝගයක් තියෙනවා. ඔව් චිකන් දිනන සුපිරියට. චීස් චිකන් ඔක්කොම මාරෝඩ දිනන සුපිරිය. මන්න හැන්ද එපා. අපි එහෙනම් ග්‍රේවිත් එක්ක කාලා බලමු දැන් යාලගේ ග්‍රේවි එක දිනන සුපුරුදු චිකන් යාලගේ ග්‍රේවි දාලා කාලා බලමු. නෑ ග්‍රේවි එකට යනවා අපි චිලි පේස්ට් එක යනවා. චිලි පේස්ට් එකට යනවා. යනවා. මම මේක වැඩිම තියෙන චිකන්. බලන්න දැන් චිකන්. අසමුල්ල නෑ චිකන් බෙදුනා. චිකන්. අපි බේනවද දන්නේ නෑ මේක මේ. පොඩ්ඩක් මේක මෙහාට ගන්න. ග්‍රේවි. බෙදිනා මම. ග්‍රේවි දාමු අපි. ග්‍රේවිද මොනවද චිලි පේස්ට් දානවා. ග්‍රේවි දාමු. දිනමදාම අපි මුලින්ම මේ කරන්නේ ග්‍රේවි. ග්‍රේවි දා. දෙපැත්ත දෙකක් තියෙනවා. එහෙනම් අපි ග්‍රේවි එකට යමු මුලින්ම. ලේඩිස් ෆස්ට්. මුලින්ම අපි ග්‍රේවිත් එක්ක try කරමු. චීස් චිකන් පැස්ටා කොත්තු එක. සරලයි. අපල්. චීසි කදී මරුවේ. මයික් එක තිබ්බනද? ශාය මාරුවා. අමුඩ මුලපත් නේ. try නොකරපු විදිය. චීස් කොත්තු එක ඒ පැස්ටා කොත්තු එකත් එක්ක ග්‍රේවි එක මාරු සෙට් වෙනවා. චේ. ඒක ෂේප්. චිකන් නම් දිනවා සුපිරියර් මේකේ. ඔය බලන්න දැන් චිකන්. ඒක. අපි කොහොම මේකේ චිලි පේස්ට් එකක් try කරනවා. හ්ම්. අරකට ගිහිල්ලා එනවා. එහෙනම් අපි මේක ග්‍රේවි එකත් එක්ක try කරමු එහෙනම්. ඉතින් ආයි ගමු. තින්නවා. ඕනෙමයි කියලා නෑ. හරි ඕනෙමයි කියලා නෑ. උඩ හැලෙනවා ගණන් ගන්න එපා. තමයි. ආවිදී. දෙල්ලෝ නෑ ගම්. අපි කොකාකෝලා චුට්ටක් දාගෙන මෙයා බෙදාගෙන එක. කොකාකෝලා චුට්ටක් දාලා කොකාකෝලා චුට්ටක් බීමු. මන්න දායන්. यारदा ये कौन बैठना යා විතර දාන්න. ඉන්න විතර දාලා. නියම. මම පැස්ටා පිස්සි. ඒකෙන්ද මට ඔක්කොම වඩා හරියට පැස්ටා. හරි දැන් අපි ග්‍රේවි එක try කරමු එහෙනම්. බිරියානි. ඒවත් බිරියානි සීකු. ග්‍රේවි දින දාගමු. ගන්න එපා ඉතින් හැලෙනවා. මේ ග්‍රේවි බලමු යාලගේ ග්‍රේවි එකත් එක්ක try කරලා බිරියානි. අපි බිරියානි චුට්ටක් බිරියානි. මේ බීජෝ අත රස මික්ස් එක. හරි අපි යා. ග්‍රේවි එකත් එක්ක මාරුවා. ගංගන්නත් සුපිරි.
ග්‍රේවි එකත් එක්කත් සුපිරි. දැල්ලෝ එහෙම ඉන්නවා. සුපිරි. හරි අපි එන එක try කරලා දැන් අපි last එක නෑ last එක නෙමෙයි last එක කියලා හිතුවේ නෑ ආමි වරන අයියෝ හැලිනවා ගන්නද අපි දැන් chili paste එක try කරලා බලමු ඉක්මනට කොකා කොලා බීජ හරි ඉක්මනට දාන්න chili paste එක try කරමු ඉක්මනට තව අපේ දේවල් දෙකක් තියෙනවා මන්න වැඩියෙන් මාස් මේක මේකට ඔව් මේකට ඔව් මගේ අද මේක නෑ මගේ මේක හරි අපි බලමු chili paste එක try කරලා යන chili paste එක දාගෙන chili paste එක අපි මේක pasta එක try කරමු නේද මේ chili paste එක සරපාට ඇත්ත අම්මෝ හොඳටම සරපාට මට සර අදාළම නැහැ පාඩු කරන්නේ සර අම්මා ගිනි රසට කන්න ඕන එකට නම් chili paste එක කපන සුපිරි මට සර ගන්න බෑ අවුල නැහැ මේ සරත් එක්ක සුපිරි එක මරු සර පොඩ වැඩි ඇත්තනම අමුතුම් පැන් රසක් වගේ වෙනවා මේ මවුල නැහැ මේ මම බිරියානි try කරන්න ඕනෙම කියලා හිතුනොත් මේ ඕනෙම කියලා හිතන්න එක නෑ ඒ වුණාට අපි කටක් එක්ක කමු මට කිසිම සරගතියක් එන්නේ නැහැ අපි පොඩි කටක් කමු බිරියානි එකත් එක්ක chili paste එක try කරමු නැත්නම් හරියන්නේ නැහැ chili paste උටක් දාලා වෙන බිරියානි එකත් එක්ක try කරමු සික්කා අගොඩ හදිස්සි හරි මට බිරියානි වලට පැස්ටයි අද පොඩ හැමදාම හැල්ලලා දිනනවා ගන්නනේ බිරියානි එකට chili paste එක දෙන්න මම ආසනයේ රසක් කරන බිරියානි එන්නේ මට ඒක එච්චර බිරියානි බිරියානිගේ chili paste එක දෙක්ක දැක්ලා ඒ මම නම් දෙත් උනා මට බිරියානි මුලින්ම දෙතුනේ බිරියානි එක මාරු බිරියානි ගාවුලක් නැහැ මේ chili paste එක නම් මට හරියන්නේ නැහැ බිරියානි එක ආමුදු රසක් බිරියානි එක මට මම ආසනයේ ආමුදු රසක් කරනවා නාරෙක්ටම වෙඩි හරි අපි දැන් අවසාන ස්ටෙප් එකට යමු එහෙනම් pasta with biryani ඉන්නේ pasta with biryani ගන්න දැන් මම මෙතනින් නවත්තන්න පුළුවන් බෑ අවසාන එක කොහොමද try කරන්න ඕන ඒක අනිවාර්යයි ඉක්මන දාන්න ආ කැම එක වෙන්න ඉක්මන දා අමාරුයි මොන කණ්ඩු වෙ දැන් හරි පොඩ තරයි නෑ යෝ හැමතෙම ඔය තීරෙන්නේ නෑ වීඩියෝ හරි අපි ගන්න ඉක්මනට බිරියානි මම මේක පොඩ්ඩක් දාන්න මම මේක කොහමරි කණ්ඩුනේ මම අපි එකට දාගත්ත බිරියානි එකයි අතාව pasta එකයි සුපුරුදු විදියට දෙන්න දැල්ලු හරි අපි එහෙනම් try කරලා බලමු යාළුවගේ මිස්ටර් කොත්තු වගේ pasta එකයි cheese pasta එකයි බිරියානි එකයි එකට කාලා බලමු කොයි ආගිය ආතල් එකක් තියනවාද කියලා කොරම ගානේ හොඳට අනන්න ඔව් හොඳට අනන්න මේ මමියා හරියට හොඳට අනා ගන්න කන්න ඇත්තටම කිව්ව මෙතන මයික් එකක් තිබ්බනම් ඔයාලට හොඳට මේ මේක ඒකත් මේ කොම්බිනේෂන් එකට දාන ආතල්ම මේ සීරීස් එකේ කරන ආතල්ම එක තමයි කෑම දෙකම එකට කන එක. මොකද ජීවිතේට එකට එකතු කරන්නද කෑම දෙක ගන්න එකට එකතු කරන්නේ? ඒ බත්තා. අමුතුම රසක් කරනවා
ඔක්කොම එක සුපිරියා. මේ සීන් එකේ ආතල්ම එක තමයි මේක. හැමදාම එකට ගිහුවා. ඒක බට්ටා. තව තියෙන ඉවර නැහැ. ග්‍රේවි එක පාක් කන්නත් ඕන. මම තව පොඩ්ඩක් කෑවොත් අයියෝ මෙව්වා නම් මොනාදනේ තව මේ කෙලින්ම ලාර්ජ් කෑම දෙකක් හොදේ. මට ස්පූනුත් තාන යනවා. මේ ලාර්ජ් කෑම දෙකක් මට නම් ඊසි. හරිද? අර මෙව්වා නම් මොනාදනේ ඊසි යන්නේ. මට ලාර්ජ් දෙකක් හරි කන්න පුළුවන්. කන්නම් අනේ අයියෝ ගමටම. හරි අපි ග්‍රේවි එක මෙයා කරනවද දන්නේ නැහැ. මම ග්‍රේවි දාලා try කරලා දෙන්නම් සිංගාල. හරි බෝඩා ඉන්න නම් කොහොමද? කැලී එක. අයියෝ. මෙන්න අවසාන පියවර තියෙනවා. දෙකම එකට දාලා ග්‍රේවිත් එක්ක. මේ දෙක සෙට් වුණා කියන්නේ නෝමලු ග්‍රේවි එක කොහොමද සෙට් වෙන්නේ? ඉතින් පැත්තක සුවර් නැති වෙයි. ඔව්. ඉතින් බෙස්ට් එක නම් තමයි සෙට් නා. අතන මේ ගාම දෙකම සුපිරි. මට සෙට් උනේ අද බිරියානි එක. අන්න මේක. මෙයාට අද පාස්තා එක චිකන් චීස් පාස්තා එක. මට අද බිරියානි එක සෙට් උනේ. ඔක්කොටම වඩා සෙට් උනේ දෙකම එකට කාපු එක. ඒක නම් මාරුවා. ඒක හිතම රසයි. ඊගා කියන්නේ සීරියස් කියන්නේ. මාර මාසක් පාස්තා චීස් කොටු එක. ඒකේ දෙකම එකට කාපු එක තමයි හොඳටම සෙට් උනේ මට නම්. ෂා ඒක කෝක් තියනවා කියන්නේ කෑම සුපිරි. බෑලා අපි ස්පොන්සර් කරන්නේ නැහැ. ඔව්. හරි. ඉතින් සරලවම කියනවා නම් අද ගෙනාවු කෑම දෙක දැන්ටත් ඔක්කොම විස්තර කියලා තියෙන්නේ. ඉතින් අපි ගෙනාවේ මිස්ටර් කොත්තු ගොඩගමෙන් මිස්ටර් කොත්තු ගොඩගමෙන් මිස්ටර් කොත්තු බ්‍රෑන්ඩ් නේ. ඔව්. ඒකෙන් ගෙනාවේ. ඉතින් ඒකේ කෑම තමයි අපි මේ රිවිව් කරන්නේ. ඒ වගේම සහ අපි කාපු කෑම දෙකේ අද දවසේ උයපු කෙනා මත තමයි ඒක තීරණය වෙන්නේ. ඉතින් අපිට නම් මේ දෙක සෙට් ඒ වගේම තමයි මම වැඩිම මේක සෙට් උනේ වැඩිම මට අද බිරියානි එක. ඉතින් මේක තව එහෙම බිරිම ඉතුරුයි. ලාර්ජ් කෑම දෙකම මේක නම් චුට්ටයි දුරු. ඒක තියෙන හැම පිටිම වෙනවා. ඒ විදිහට තමයි අද මේ පෙට්ටිය පොඩුයි කියලා වෙනුනා මේක පොඩි. ඔව් ඇත්තටම මේ ලාර්ජ් කෑම දෙකේ ප්‍රයිස් එක ප්‍රති ගානට තියෙනවා. මටත් ඒක එහෙම කියන්න නෑ. ගොඩක් කට්ටිය කියනවා ඒක. ගොඩක් කට්ටිය හිතන් ඉන්නවා කෑම පොඩ්ඩයි තියෙන්නේ කියලා. ඇත්තටම මේ කෑම ගානට තියෙනවා. ඉතින් මේ ওই විදිහට තමයි වැඩිත් එක. අද කෑම දෙක ඉවර වෙන්නේ නම් එහෙනම් අපි මිස්ටර් කොත්තුගේ ඊළඟ කෑම දෙක ඔයාලා හිතන්නේ මොනවා වෙයිද? යටින් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් subscribe කරලා තියාගන්න. අනිවාර්යෙන් අපි බලමු මිස්ටර් කොත්තුගේම තමයි ඊළඟට මම හිතන් ඉන්නේ ඊළඟ කෑම දෙකක්. ඉතින් ඔයාලට මොනවා ඒ කෑම තියෙනවනම් අපි නොකාපු දාන්න කමෙන්ට් එකක් බලමු. ඒ වගේම එහෙනම් ඊළඟ කෑම දෙකෙන් මොනවා හරි අරගෙන සෙට් වෙමු. එහෙනම් subscribe කරලා තියාගන්න. subscribe කරන්න, comment කරන්න, share කරන්න, like කරන්න. හරි. එහෙනම් කට්ටියනම thank you අපේ වීඩියෝ වලට. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් සෙට් වෙමු. යන්න. bye bye bye.